පවිත්‍රණ ඕන කියන විදිහට ඉතින් දැන් අවුරුදු දෙක අධ්‍යක්ෂින් තියෙනවානේ මේ කොවිඩ් වසංගතයත් එක්ක හැප්පිලා අවුරුදු දෙක අධ්‍යක්ෂින් එතුමා නීතිඥවරයෙක් වුණාට අවුරුදු දෙක දැන් පළපුරුද්දක් තියෙනවා දැන් මේ ප්‍රශ්නේ. හැබැයි එතුමිය කියන්නේ රජතුමා බේරුණා පූජිතයත් බේරුණා. හැබැයි රටේ ජනතාව මේ වැඩේ වෙනකොට ඒ දෙන්න බේරේ. මොකද අරයට පුළුවන් ඩිංගල ඇමරිකාවට යන්න. පවිත්‍රණ උනරත් කොහේ හරි යන්න පුළුවන්. ළමයි දරුවෝ ඔක්කොම ඉන්නේ වෙන රටවල් වල. හැබැයි රටේ ජනතාව කොහෙද යන්නේ? අන්න රටේ ජනතාව මෙරි මෙරි වැටෙනවා ස්පිතාල වල ඉඩ නැහැ. ස්පිතාල වල ඇඳන් යට ඒ වැක්සින් කරණය කරා කියලා සති දෙකකට උත්තරයක් එන්නේ නැහැ. වැක්සින් කරණය වෙන්නේ සති දෙකෙන් එහාට. ඉතින් මේ සති දෙකේ මරණ සංඛ්‍යාවට කවුද වග කියන්නේ? ඉතින් පවිත්‍රණ උනර කියන්නේ මං කියන්නේ මම විශ්වාස කරනවා. පවිත්‍රණ උනර කියන්නේ දියාණ්ඩෝට වහන්න වෛද්‍යරු කෑ ගහනවා මට ඉඳ දෙන්නේ නැහැ රට වහන්න කියන වැඩි. එතකොට එහෙනම් උඹ අයින් යන්. ඒතර උඹත් බේරුණා. මම කොහොමද බේරිලා ඉන්නේ? දැන් රටේ ජනතාව කාටද බාර දෙවියන්ට බාර දෙමු කියලා තමයි අලුත් ඇමතිවරයෙක් පත් වෙන්නේ. මේ රටේ සුදුස්සට තැන දෙනවා නම් මේ රටේ දැන් බලන්න අනිල් ජාසිංහ මහත්තයා. පළවෙනි රැල්ල හොඳට මැඩ පැවැත්තුවානේ. කතා කරානේ. ඒ හරි උපදෙස් දුන්නා. බොහොම ගෞරවයක් නිර්මාණය වුණා ජනතාව තුළ මේ අනිල් ජාසිංහ විශේෂඥ වෛද්‍යතුමාට. ඔහු එළිය පරිසර අධිකාරියට ලේකම් කරලා අඩුවනේ සෞඛ්‍ය අමාත්‍යාංශයත් ලේකම් කරලා. මේ රටේ මේ කුලගන්නේ තමුන්ට ඉන්න එහෙයි කියන කට්ටිය තමුන් කියන දේ හරි කියන කට්ටිය ළඟ තියා ගන්නවා පොඩ්ඩක් හරි වැරදිලා කිව්වොත් එම ඕක හරියන්නේ නැහැ සර් කිව්වොත් ඔබ ඵලයන් ඩොක්ටර් ඕක තමයි තීරණය breaking.lk